අපිට කවදාවත් හැමෝගෙම ෆේවරිට් වෙන්න බෑ. ඔයා කොච්චර හොඳ වුණත්, ඔයා කරන හැම දේම මාර හොඳයි කියලා හිතලා 10 පාරක් කල්පනා කරලා කූඹියෙක්ටවත් වැරැද්දක් කරන්නේ නැතුව ඔයා කොච්චර හොඳට දේවල් කරත් කොහේ හරි තැනක ඉන්නවා ඔයාව විවේචනය කරන කෙනෙක්. කිසිම දවසක අපිට හැමෝගෙම ෆේවරිට් වෙන්න බෑ. ඒ නිසා අපි කරන දේවල් 100ට 100ක් සමාජය පිළිගන්න ඕනේ කියන මානසිකත්වයෙන් අපි දේවල් කරන්න ගියොත් අපි වැටෙන තැන් වැඩි. සමාජයට හානියක් වෙන දෙයක් ඔයාගේ අතින් වෙන්නේ නැත්තම්, තවත් කෙනෙක්ගේ පෞරුෂයට හානියක් වෙන හෝ ශාරීරිකව මානසිකව ඒ කෙනාට හානියක් වෙන දෙයක් ඔයාගේ අතින් වෙන්නේ නැත්තම්, 100ට 100ක් මිනිස්සු ඔයාට ප්‍රශංසා නොකළට ඔයා ඒ කරන්න යන දේ බුද්ධියෙන් හිතලා තීරණයක් අරගෙන කරන්න යන දේ නවත්තන්න ඕනේ නෑ. ඒ නිසා හැම වෙලේම හිතන්න මේ ලෝකෙ මිනිස්සු වෙනස්.